චෙක් අප් එක කරනවා ඉතින් සියල්ල නෝමල්. සියලුම දේවල් නෝමල්. අදටත් සියලුම දේවල් නෝමල්. මේ මගේ වකුගඩුත් හොඳයි, සියල්ල හොඳයි. මේ කිසි ප්‍රශ්නයක් නෑ. මේ අන්තිමට අර තියෙනවා අර දුවන්න එකක්. ඒක අර මොනවද වගේක් ගහනවනේ. ඒ ටික ගහපු ගමන් එතන හිටියා ඩොක්ටර් කෙනෙක් නේ, එයාගේ පොඩ්ඩක් මූණ එහෙම වෙන්න ගත්තා. හරිද? ඊට පස්සේ ඔන්න දුවන්න අරගෙන ඉවරලා ඒක විනාඩි 4 ඒවා 3ක් නෑ, 3 ඒවා 4ක් දුවන්න තියෙන්නේ. පළවෙනි එක දුවනකොටත් මූණ එහෙම එහෙම වෙනවා. තව මගෙන් ඕන නැති ප්‍රශ්න වගේක් ඇහුවා, මේ එක්සර්සයිස් කරනවද? මං කිව්වා නෑ කියලා. ඉතින් එහෙම මේ එහෙම ඇවිදිනවා දුවනවා හරම නෑ කිව්වා. ඉතින් එහෙම කරන්නේ නෑ නේ බං මිනිස්සු, ඉතින් එහෙම එක්සර්සයිස් කරන්නේ නෑ නේ සාමාන්‍යයෙන්. ඒ වගේ මෝඩ ප්‍රශ්න වගේක් ඇහුවා මගෙන්. මේ ඊට පස්සේ කොහරි පළවෙනි විනාඩි තුන ඉවරලා ඊළඟ එක ඊළඟ සෙට් එක පටන් ගන්නවත් එක්කම දඩබඩ ගාලා අරුන් ඔක්කොම කලබල වෙනවා. අර මේවා තියෙන ඒවා ගැලවුවා. මොකද කටට මට මොනවා ස්ප්‍රේ කරා. ඊට පස්සේ අර මේ ඇඳක වාඩි කරෙව්වා. මේ හොඳට ඇවිදගෙන ආව මම. ඊට පස්සේ මාව ආපහු වෝඩ් එකට ඒක අරන් ගියත් වීල් චෙයාර් එකක..